පල්ලේකන්ද කියන ගමට යන්න නම් මේ ඔයෙන් එගොඩ වෙන්නම වෙනවා. මේ තියෙන්නේ ගමේ තියෙන සොහොන. හැබැයි අපි ගියපු ගම තියෙන්නේ ඔන්න ඔය ඈත පේන කන්දේ. එතකොට මගේ මිත්‍රයා ඔය ගමේ කෙනෙකුට අසනීපයක් වුණොත් පොළු දෙකක් අරගෙන කදක් බැඳගෙන ඒ අසනීප වුණු කෙනාව ඒ කදේ තියාගෙන අර පොළු දෙක කරගහගෙන ඔය කන්ද බැහැගෙන මේ පාරටම එන්න ඕන. එතෙන්ට ඇවිල්ලා තමයි වාහනයකට ගොඩ කරලා උඩුදුම්බර ඉස්පිරිතාලෙට අරන් යන්න පුළුවන්කම තියෙන්නේ. හදිස්සිය හරි කෙනෙක් මිය ගියත් අර ගමේ ඉඳලා මිනි පෙට්ටිය ලී දෙක ගැට ගහගෙන ඒ කඳ කරේ තියාගෙන ඔය කන්දෙන් බැහැලා සෑහෙන දුරක් පහු කරගෙන ගමේ මිනිස්සු වෙන්න ඕන මේ ගම පටන් ගන්න හරියේ තියෙන සොහොන ගාවට. දැනට මොනවත් ලෙඩක් හැදුනොත් අපිට උඩුදුම්බර හොස්පිටල් එකට තමයි අරයි යන්න තියෙන්නේ. ඒ අදත් යන්න වෙන්නේ කද වගේ බැඳගෙන අර ඉස්සර කාලේ තිබුණා මේ තවලම් කියලා. ඒ තවලම් යුගයක් තිබුණා. ඒ යුගයේ දැනටත් ඒ දැනට දැන් මේ යුගයට අවිල්ලා තියෙන නැවත. යල මහ කන්න දෙකම සරුසාරයට අස්වද්දන්න පුළුවන් වුණත් ඒ වගා කටයුතු වලට උදව්වක් වෙන්න ට්‍රැක්ටරයක්වත් මේ ගමට ගේන්න විදියක් නැහැ. අර ඉස්සර අපේ ගම්වල තිබුණා වගේ කමතක අම්බරුව දාලා ගොයම් මඩවල තමයි බැත ගෙට ගන්න තියෙන්නේ. අපි දැන් ඉන්නේ උඩුදුම්බර නගරයනොත් කිලෝමීටර් ගාණක් ඇතුළට ඇවිල්ලා. මේ හැරි ඉඳලා අපි කවුරුත් දන්න මීමුරේ කියන ගමටත් ඒ හැටි දුරක් නැහැ. අපි මේ යන්නේ පල්ලේකන්ද කියන ගමට. අපි මෙතන ඉඳලා අර ඈත පේන කන්දේ තියෙන ලස්සන ගමකටයි දැන් මේ යන්න හදන්නේ. ඔයාට මොනතරම් හොඳ වාහනයක් තිබුණත් මෙතනින් එහා නම් යන්න පුළුවන්කම තියෙන්නේ වීල් එකකට, බයික් එකකට වගේ පුංචි වාහනයකට විතරයි. හැබැයි ඒ යන්න පුළුවන්කම තියෙන්නේ පොඩි දුරක් විතරයි. මොකද මෙන්න මේ ඔයෙන් එගොඩ වෙන්න ඔය කිසිම වාහනයකට බෑ. පල්ලේකන්ද කියන ගමට යන්න තියෙන එකම පාර තමයි මේ. පල්ලේකන්ද කියන ගමට යන්න නම් මේ ඔයෙන් එගොඩ වෙන්නම වෙනවා. ඉස්සර නම් මේ ඔය හරහා සාමාන්‍ය හොඳ මට්ටමකින් ඉදි කරපු පාලමක් තිබුණා. හැබැයි දිට්ට සුලිකුණාටුවේදී ආපු වතුර පාරත් එක්ක ඒ පාලම කැඩිලා ගියා. දැන් ඉතුරු වෙලා තියෙන්නේ මේ පාලමේ කැඩිලා බිඳිලා ගියපු කොටස් කීපයක් විතරයි. ඒ නිසාම ගම්මු මේ ඔයෙන් එගොඩ වෙන්න පුංචි පාලමක් එයාලම හදාගත්තා. ලීපතුරු හරහට දාලා හරි පුංචි පාලමක් මේ ගමේ මිනිස්සු හදාගත්තේ ගමට යන්න වෙන විකල්පයක් නැති නිසායි. කවදා හරි පාලම හදලා දෙනකන් ගමේ මිනිස්සුන්ට බලන් ඉන්නත් බැහැනේ. හැබැයි ඔය පේන්න තියෙන తాවකාලික පුංචි පාලම වෙනුවට ඔය වතුර අඩු කාලෙට නම් අපි මේ යනවා වගේ ගලින් ගලට පැනලා ඔයෙන් එගොඩ වෙන්න පුළුවන්. නිකමට හිතන්නකෝ දැන් ඒ හැටි සැර වතුර පාරක් ආවේ නැති වුණාට කොන්ක්‍රීට් වලින් හදපු අර පාලම කඩාගෙන යන්න තරම් දික්ක කාලේ කොයි තරම් සැර වතුර පාරක් මේ ඔය දිගේ ගලාගෙන එන්න ඇතිද කියලා. ඔය වටපිටාවේ පේන්න තියෙන්නේ දික්ක සුලිකුණාටුව නිසා මේ ඔය ඉවුරු කැඩිලා ගිහිල්ලා වෙච්ච විනාශේ ඉතුරු වෙච්ච සලකුණු. මේ ගමට යන්න හරි කැටි පාරක්වත් නැහැ. මිනිස්සු එහා මෙහා ගිහිල්ලාම හැදිච්ච පුංචි අඩිපාරක් දිගේ බොහොම අමාරුවෙන් අපිත් ඔයෙන් එගොඩ වෙලා ගමට ඇතුළු වෙන පාරට ආවා. අවුරුදු ගාණක් පැරණි මේ ගහකොළ මේ ගම හැදිච්ච විදිය කාලාන්තරයක් තිස්සේ බලාගෙන ඉන්න ඇති. කොහොම වුණත් කන්ද උඩ ඉඳලා ගලාගෙන එන පුංචි පුංචි දියපාරවල් වලින් නම් අඩුවක් නැහැ. අපි දැන් ඉන්නේ මේ ගමට ඇතුල් වෙනකොට හම්බ වෙන පළවෙනි ගෙදර. ඒ ගෙදර ඉඳලා වටපිටාව බලනකොට අපිට පේන්නේ මෙන්න මේ විදිහට. බලන්න කොයිතරම් ලස්සනයිද කියලා. ගමට ඉස්සරහින් මේ පේන්න තියෙන්නේ තවත් කන්දක්. මේ ගම තියෙන කන්ද වටේටම තවත් කඳුපන්ති බොහෝමයක් අපිට දැක ගන්න පුළුවන්කම ලැබුණා. ඔය ඈතින් පේන කන්දෙත් පතුරු ගැලවිලා ගිහිල්ලා වගේ ඔය මඩ පාටට පෑදිලා තියෙන්නේ දික්ට සුලිකුණාටුවට නාය ගියපු කොටස්. ගමට ඇතුල් වෙන පළවෙනි ගෙදරින් ටිකක් එළියට බහැලා වටපිටාව බලනකොට මෙන්න මෙහෙමයි අපිට පේනුනේ. කුඹුරු වැඩ කරලා අස්වනු නෙලලා ඉවර වෙච්ච කාලෙක තමයි අපි මේ ගමට ගියේ. ඒ නිසා වැස්සත් අඩුයි. හැබැයි ඉතින් කන්ද උඩ ඉඳලා ගලාගෙන යන වතුර පාරවල් වල අඩුවක් නැති නිසා ගෙවල් වලට මේ විදිහට වතුර එක්කහුව වෙනවා. මේ ගමට ගියපුවාම බොන්න ලැබෙන වතුර නම් හරිම ප්‍රණීතයි. මොකද මේ ගමේ මිනිස්සු පාවිච්චියට ගන්නේ උල්පත් ජලය. ගමට විදුලි බලය තිබුණට පාරෙන් එන ටැප් ලයින් එක නැහැ. ඒ නිසාම පායන කාලෙට කන්ද මුදුනෙන් ගලන දිය පහරවල් ටිකත් හිඳිලා උල්පත් ටිකත් හිඳිලා ගියාට පස්සේ මේ ගමේ මිනිස්සුන්ට බොන්න වතුර ටිකක් හොයාගන්නත් ලොකු අරගලයක් කරන්න වෙනවා. මම කිව්වනේ මීමුරේටත් මේ ගමේ ඉඳලා ඒ හැටි දුරක් නැහැ කියලා. වෙනසකට තියෙන්නේ මීමුරේට විදුලි බලය එහෙම ලැබුණේ මේ මෑතක. හැබැයි මේ ගමට විදුලි බලය එහෙම
කාලයක් තිස්සේ ඉඳලා තියෙනවා. ඒත් මේ ගමේ තියෙන දුෂ්කරතාවය, සුන්දරත්වය මීමුරේ ගමට දෙවනි ඇති කියලා මම හිතන්නේ නැහැ. කොටින්ම මේ ගමේ ළමයින්ට යන්න ගම ඇතුලේ පාසලක් අසනීපයක් වුණාම ගෙනියන රෝහලක්වත් නැහැ. ඒකට සෑහෙන දුරක් යන්න ඕන. සමහර අවස්ථාවලදී මම අර කිව්ව කිලෝමීටර් ගානම පහු කරගෙන උඩුදුම්බර නගරයටම යන්න ඕන. Tamanට ඕන කරන දේවල් ගන්න. එහෙම නැත්නම් අවශ්‍යතාවයන් සපුරා ගන්න. කන්ද මැද හරියට ආපුහම හරි අපූර්වට අපිට පේනවා මේ ගමේ මිනිස්සුන්ගේ බඩ වියත රැක දෙන ජීවිකාව. යල මහ කන්න දෙකම සරුසාරයට අස්වද්දන්න පුළුවන් වුණත් ඒ වගා කටයුතු වලට උදව්වක් වෙන්න ට්‍රැක්ටරයක්වත් මේ ගමට ගේන්න විදියක් නැහැ. ඒකට හේතු කීපයක්ම තියෙනවා. එකක් මේ ගමට ඒ වගේ යන්ත්‍ර උපකරණ ගේන්න තියෙන අපහසුතාවය. අනිත් එක මේ කන්දේ මේ විදිහට හැඩ කපලා වගා කරනවට මේ ගමේ මිනිස්සු කියන්නේ තැටි ක්‍රමයට වවනවා කියලා. ට්‍රැක්ටරයක් එහෙම අරගෙන මේ කුඹුරු වැඩ කරන්න බෑ. මොකද මේ ලියත් දෙක තියෙන ඉඩ ප්‍රමාණයත් ගොඩක් අඩුයි. මේ හැඩය නිසා ට්‍රැක්ටරයක් වගේ පාවිච්චි කරන්න තියෙන ඉඩහසලත් අඩුයි. අර ඉස්සර අපේ ගම්වල තිබුණා වගේ කමතක අම්බරුව දාලා ගොයම් මඩවල තමයි බැත ගෙට ගන්න තියෙන්නේ. ඉස්සර ගමක තිබ්බ සුන්දරත්වය ඒ විදිහටම තියෙන ගමක් තමයි මේ පල්ලේ කන්ද කියන හරිම සුන්දර ගම. ඔය ඉතින් කුඹුරු වැඩවලට එහෙම උදව් වෙලා ගමේ මිනිස්සුන්ගේ ජීවිකාව සරි කරගන්නත් උදව් වෙලා බඩකට පුරව ගන්න ඈයෝ. මේ වගේ තියෙන්නේ ගොවිතැන් ඇවිල්ලා පටුපටිලුවේදී තියෙන්නේ. ඒ වගේ ගවයින්ගෙන් තමයි මේ කොළ පාගන්නේ, කුඹුරු හාන්නේ. එතකොට ඉස්සර අපේ පැරණි අත්තලමුත්තලා මේවා අස්වද්දලා තියෙන්නේ මේ ඉස්සර අර මේ කම්බිලි කියලා වර්ගයක් තියෙනවා. ඒව ඇඳගෙන අමුඩේ ගහගෙන කිතුල්පතු වලින් තමයි මේ කුඹුරු අස්වද්දලා තියෙන්නේ. නමුත් දැනට මේ කුඹුරු මේ මට්ටමේ තිබුණාට අපි දැනට වුණත් මේ ගවයින්ගෙන් තමයි මේ සියලු දේවල් කරගන්නේ. හැම කමතක් ගාවම වගේ පුංචි පැලක් හදලා තියෙනවා. මේ පැල ගොවිතැන්පත් කරන කාලෙට පොඩි විවේකයක් ගන්න, තේ ටිකක් හදාගන්න, කෑම ගෙනල්ලා තියාගන්න. ඒ විතරක් නෙමෙයි අස්වැන්න නෙළුවට පස්සේ తాවකාලිකව අස්වැන්න ගොඩ ගහලා තියාගන්නත් පාවිච්චි කරනවා. හැබැයි පායන කාලෙට මේ ගමෙත් ගොඩ කුඹුරු කරන්න නම් පුළුවන් කමක් නැහැ. මොකද කඳු පන්තියක ලස්සනට පිහිටලා තිබුණත් මේ ගමටත් පායන කාලෙට වතුර ලැබෙන්නේ අඩුවෙන්. ඒ නිසාම පායන කාලෙ වෙද්දී මඩ කුඹුරු වගා කරන ගොවියෝ විතරක් Tamanගේ කුඹුරු වැඩ කරන අතරේ අනිත් ගොවියෝ ගොඩ ගොවිතැන් කරනවා. බණ්ඩක්ක, බෝංචි, බටු, වට්ටක්ක, මිරිස් සමහර ගොවියෝ වගා කරන්නේ කුරක්කන්. පපු පිරෙන්න නැවුම් හුස්මක් ගන්න පුළුවන් පිරිසිදු හුළඟක් හැම වෙලේම මේ ගම හරහා හමාගෙන යනවා. ඔය ඈතින් පේනවා වගේ සැපට හැදෙන ලොකු ගොඩනැගිලිත් දික්ව වගේ කාලවලදී මේ පැතිවලට වෙන්න තියෙන හානිය තවත් වැඩි කරනවා. මේ ගමේ මිනිස්සුන්ට යන්න එන්න තියෙන්නේ එක බස් එකක් විතරයි. හැබැයි දිට්ව ආවට පස්සේ ඒ බස් එකට නගින්නත් ගමේ මිනිස්සු තව කිලෝමීටර් කීපයක් පයින් යන්න ඕන. ඉතින් හිතන්නකෝ මම කිව්වා වගේ පාසලක් රෝහලක් නැතුව හදිස්සියකට මිනිස්සෙක් අසනීප වුණොත් මේ මිනිස්සු කොයිතරම් දුකක් විඳිනව ඇද්ද? පහුගිය 2025 අවුරුද්දේ දිට්ට ආවා. දිට්ට එකෙන් අපි මේ සියලු දේවල් අසරුණා. මොකද අපිට පාලම් නැහැ, පාරවල් නැහැ. අපි දැන් සාමාන්‍ය ලෙඩෙක් වුණත් තරම් යන්නේ උණ ලීයක් වගේ දිග ලීයක් ගැට ගහලා ඒ ලීයෙන් තමයි අරගෙන යන්නේ මහා පාර දක්වා. ඉතින් ඒ වගේ දුෂ්කර පරිසරයක තමයි අපි ජීවත් වෙන්නේ. අපි එක එක ආයතන වලින් ඉල්ලලා තියෙනවා. තවම අපිට පාලමක් නැහැ, පාරක් නැහැ. ඉතින් ඔක්කොම අපේ ළමයි ඉස්කෝලේ යන්නේ බොහොම අපහසුතාවයකින්. මොකද කිලෝමීටර් එකමාර දෙක පයින් ගිහිල්ලා තමයි යන්නේ. දැනට වාහනයක් නැහැ අපේ ගම් වලට යන්න එන්න. දැනට වුණත් ලෙඩෙක් හැදුනොත් අපිට උඩදුම්බර හොස්පිටල් එකට තමයි අරයි යන්න තියෙන්නේ. ඒ අදත් යන්න වෙන්නේ කද වගේ බැඳගෙන අර ඉස්සර කාලේ තිබුණා මේ තවලම් කියලා. ඒ තවලම් යුගයක් තිබුණා. ඒ යුගයේ දැනටත් ඒ දැනට දැන් මේ යුගයට අවිල්ලා තියෙන්නේ නැවත. මේ තියෙන්නේ ගමේ තියෙන සොහන. හැබැයි අපි ගියපු ගම තියෙන්නේ ඔන්න ඔය ඈත පේන කන්දේ. එතකොට මගේ මිත්‍රයා ඔය ගමේ කෙනෙකුට අසනීපයක් වුණොත් පොළු දෙකක් අරගෙන කදක් බැඳගෙන ඒ අසනීප වුණු කෙනාව ඒ කදේ තියාගෙන අර පොළු දෙක කරගහගෙන ඔය කන්ද බැහැගෙන මේ පාරටම එන්න ඕන. එතෙන්ට ඇවිල්ලා තමයි වාහනයකට ගොඩ කරලා උඩුදුම්බර ඉස්පිරිතාලෙට අරන් යන්න පුළුවන්කම තියෙන්නේ. හදිස්සියේ හරි කෙනෙක් මිය ගියත් අර ගමේ ඉඳලා මිනි පෙට්ටිය ලී දෙක ගැට ගහගෙන ඒ කඳ කරේ තියාගෙන ඔය කන්දෙන් බැහැලා සෑහෙන දුරක් පහු කරගෙන ගමේ මිනිස්සු වෙන්න ඕන මේ ගම පටන් ගන්න හරියේ තියෙන සොහන ගාවට. කොබෝනිල්ල වසමට මෙහැයින් හුන්නස් කිරින් උඩ මේ ආපදා මට්ටමෙන් තියෙන්නේ. නමුත් අපිට දැනට ඒ පරිසර ඉඩම් අපිට දීලා නැවත මේ ඉදිරි අනාගතයේදී එන
වැහි කාලය අනුව බලපුවම ඒ ටික ගරාගෙන ආවොත් අපි තවත් ඇවිල්ලා අර මේ ලිඳේ හිටපු ගේම්ම ලිඳේම හිටියා වගේ තමයි අපිට ඉන්න වෙලා තියෙන්නේ. මේ ওই ටික කඩාගෙන ගියොත් එහෙනම් පාරක් නැති වෙනවා අපිට. යන්න එන්න කොහෙටත් මගක් නැති වෙන. මේ පැත්තේ මීමුරේ පැත්තට ගියාම පස්සේ මීමුරේ පැත්ත සම්පූර්ණ මේ පැත්ත ගිහිල්ලා තියෙන්නේ. ඇත්තම ගමක සුන්දරත්වය විඳින්න කැමති නම් ඔබත් පල්ලේ කන්ද ගමට ගිහිල්ලා බලන්න. හැබැයි ඔබේ පාසටහන් විතරක් තියලා ඔබ අරන් ගියපු ටොෆි කොලයක්වත් බිම නොදා එන්න වග බලා ගන්න. මේ ලස්සන පරිසරය ඒ විදිහටම රකින්න. අන්න එතකොට ස්වභාව ධර්මයේ ආශිර්වාදය ඔබටත් ලැබේවි.